සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ user input එකක් ගන්න කොහොමද කියලා. ඉතින් අපි බලමු කොහොමද user input එකක් ගන්න කියලා. ඉතින් ඔයාලට මතක ඇති අපි console.writeLine කියන එක පාවිච්චි කරා print එකක් ගන්න. ඒ කියන්නේ මොන හරි දෙයක් screen එකේ display කරගන්න. ඉතින් අපි user ගෙන් input එකක් ගන්න අපි පාවිච්චි කරන්නේ console.readLine කියන command එක. හරි. මම මුලින්ම කෙනෙක්ගේ නම input කරගන්න පොඩි code පෙළියක් ලියන්න යන්නේ. මම මුලින්ම console.write කියන එක use කරනවා. මොකද අලුත් line එක add වෙන නිසා. write කියන එක use කරලා මම මේක ඇතුලේ දෙනවා enter your name කියලා මේ විදිහට. ඊට පස්සේ මම පහලට ඇවිල්ලා string එකක මම name කියලා ලියා ගන්න. name සමානයි මට මෙතනදී පුළුවන් console.readLine කියන එක පාවිච්චි කරන්න. එතකොට මෙතනින් user ගෙන් input එකක් ගන්නවා. ඊට පස්සේ පහලට ඇවිල්ලා මට පුළුවන් console.writeLine මේ විදිහට name කියන එක print කරගන්න. ඕනනම් අපිට මෙතන concat කරන්න පුළුවන්. මෙහෙම දෙයක් my name is මේ විදිහට concat කරන්න පුළුවන්. හරි. දැන් මම මේක save කරලා run කරනවා. ඊට පස්සේ මෙතන එනවා enter your name කියලා. මම මෙතන නමක් ගහනවා. මේ විදිහේ නමක් මම ගහලා enter press කරපුවාම my name is පසින්දු කියලා ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම මේ program එක close කරගන්නම්. ওই විදිහට අපිට පුළුවන් user ගෙන් input එකක් ගන්න. මෙතනදී තව එක විශේෂ කාරණයක් තියෙනවා. මෙතන මේ readLine කියන method එකෙන් pass කරන්නේ string value එකක්. ඉතින් ඒ නිසා string data type වල විතරයි අපිට මේ store කරගන්න පුළුවන් මෙන්න මේ readLine කියන එක. ඉතින් ඔයාලට මතක ඇති මේකට කලින් වීඩියෝ එකේදී අපි සාකච්ඡා කරා type casting ගැන. ඉතින් මෙතනදී ඔන්න අවශ්‍ය වෙනවා type casting කියන method එක. ඉතින් ඒ නිසා ඔයා වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එකට ඒ වීඩියෝ එක බලලා එන්න. මොකද මේක type casting කියන method එක දැනගන්න ඕන නිසා. හරි. මම මෙතන right එකේ මම name වෙනුවට enter your age කියලා type කරගන්නවා. මම මෙතන හදා ගන්නවා variable name එක age විදිහට. variable name එක age ඊට පස්සේ variable එකේ data type එක මම int විදිහට තියාගන්නවා. right. මෙතන වෙනස් කරගමු age කියලා. මෙතන name නෙමෙයි age කියලා වෙනස් කරගන්න. ඊට පස්සේ දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙතන error එකක් පෙන්නනවා. මම ඔයාලට කලින් chapter එකේදී කියලා දුන්නා type casting method එක. ඉතින් මට මෙතනින් pass කරන string එක int එකක් බවට පත් කරගන්න ඕනේ. මම ඒකට convert dot to int මම 32 කියන එක පාවිච්චි කරනවා. ඊට පස්සේ මෙතනින් වරහණක් open කරලා මෙතන again වරහණ close කරන්න ඕනේ. දැන් මම save කරගන්නවා. දැන් මේක run කරනවා. හරි. අපි මෙතන වයසක් දෙමු මේ විදිහට. right. ඊට පස්සේ my age is 21 කියලා output වෙනවා. right. ওই විදිහට අපිට type casting කියන method එක පාවිච්චි කරලා මෙන්න මේ readLine එකෙන් pass කරන string එක අපිට හදා ගන්න පුළුවන් අපිට අවශ්‍ය data type එකක් විදිහට. ඉතින් ওই විදිහට user input කියන එක කියලා දෙන්න පුළුවන්. ඔයා මෙතන මතක තියාගන්න ඕනේ මේ readLine කියන එකෙන් pass කරන්නේ හැම වෙලෙම string එකක්. අපි අනිත් data type store කරගන්නවා නම් මෙන්න මේ type casting කියන method එක පාවිච්චි කරන්න ඕනේ කියන එක ඔයා ඔළුවේ තියාගන්න ඕනේ. හරි. එහෙනම් අපි අලුත් lesson එකකින් ඉක්මනටම හම්බෙමු.